Good evening හැමෝටම. මගේ නම විමල් හස්නග. මම 9S කියනවා සර් කිව්වා වගේ. මගේ ස්කූල් එක ආනන්දේ කොළඹ. සිංහල ක්ලාස් ආවේ මම සර් කියන්නේ ඇත්තම කිව්වොත් මම සිංහල වලට ඒ කියන්නේ එහෙම ලොකු කැමැත්තක් නෑ. ඇත්තටම කැමති නෑ. පාඩම් කියන්න නෑ ඒ ඇත්තටම. නමුත් ඉතින් අර වැඩසටහනත් එක්ක ගිය නිසා අපි දන්නේම නැතුව අපි ගොඩක් දේවල් ඉගෙනගෙන තියෙනවා. මට මෙහෙම හිතුණා මෙයා මේ කතා කරනකොට මං දැන් මෙයාගේ මතකේ බලන්න. මෙයා ගොඩාක් සවන් දුන්න ළමයි. One eternity later. 550 ජාතක කතා පොත සිංහල නග ඇත්තේ කීවෙනි සියවසේද? 14 මතකයි? Nice. ජාතක කතා අතර දීර්ඝතම කතාව. උම්මංක ජාතකය අප කරමු. A few moments later. Anuradha sir කියන්නේ මේ සිරාවට සර් කියන්නේ ඕකේ ඔක සුදු සර් කියන්නේ හරි මේ දැන් බලන්න මේ මම එකපාර කෝල් එකක් ගත්තා. හරි කෝල් එකක් අරගෙන මං මේ සර් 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 කියලා කියනවා. තප්පර 45ක් ගිහිල්ලා. ඒත් මේ ළමයි කරනවා ක්ලාස් එක. ඉතින් අර කෝල් එක අරගෙන ඒකවත් ටයිම් එක මේ වෙස්ට් කරන්නේ නෑ. ඒ කියන්නේ ඒ වගේ ඇත්තටම මේ සර් මාත් ගුරුවරයෙක්. ඒක මම කතා කරන්නේ කිව්වම ආවේ මේ ඉතින් ඔයගොල්ලෝ ප්‍රැක්ටිකල් හොඳට කරගෙන යන්න. කොහොම හරි 9S ගන්න කිව්වා. හරි එහෙනම් අපි දිමාංශ සුබ පතනවා. ඉදිරි අනාගතයට.